අයිබුවන් සුබ උදෑසනක්ය ඔබ සිරු දෙනාටම ස්තුතිවන්ත වෙනවා මේ කොමිෂන් සභාව ඉදිරියේ ජාත්‍යන්තර වෙළඳාම සහ වෙළඳ ගිවිසුම් සම්බන්ධයෙන් මගේ අදහස් යෝජනා ඉදිරිපත් කිරීමට අවස්ථාව දීම ගැන මගේ යෝජනා අදහස් 10ක් කෙටියෙන් සූදානම් කරලා තිනවා. නමුත් ඊට පෙර ඒ පිළිබඳව යම්කිසි සාර්ව මෙහි තත්ත්වය විස්තර කිරීම මගේ යුතුකමක්. මම දේශීය ව්‍යවසායකෙක්. වෙළඳාම කියන වචනය නිර්වචනය කරලා තියෙනවා භාණ්ඩ හා සේවාවන් මිලදී ගැනීම සහ විකිණීම. භාණ්ඩ හා සේවා මිලදී ගැනීම සහ විකිණීම තමයි වෙළඳාම නිර්වචනය. භාණ්ඩ සහ සේවා මිලදී ගැනීම සහ විකිණීමට නම් එය නිෂ්පාදනය කරයි. ජාත්‍යන්තර වෙළඳාම කියන්නේ රටවල් දෙකක් අතර භාණ්ඩ සහ සේවා මිලදී ගැනීම සහ විකිණීම. එහෙමනම් ඊට අදාළ යම්කිසි වපසරියක් තියෙනවා, කාර්යභාරයක් තියෙනවා. ඒ තමයි නිෂ්පාදනය. කෘෂිකාර්මික භාණ්ඩ වේවා, එහෙම නැත්නම් අනිකුත් තාක්ෂණික භාණ්ඩ වේවා, නිෂ්පාදනය. ඒ වගේම ඒ ප්‍රවාහනය කිරීම, ඒට අදාළ නැව් කටයුතු සම්බන්ධ ආදි වශයෙන් ලොකු පරාසයක් තියෙනවා. ඒ නිසා මේ ජාත්‍යන්තර වෙළඳාම ගැන කතා කිරීමේදී ඒ සඳහා ගිවිසුම් තියෙනවා. ඒ නිසා එය පුළුල් පරාසයක්. එහෙමනම් මේ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන අය නිෂ්පාදකයන් ඉන්නවා, කර්මාන්තකරුවන් ඉන්නවා, සහ සේවා සපයනවා. මේ සියලු දෙනාටම යොදන පොදු නාමය තමයි ව්‍යවසායකය. ව්‍යවසායකයාගෙන් නිර්වචනයෙන් කියනවා ඔහු වාණිජමය අරමුණු පෙරදරි කරගෙන අනාගතයේ දැකිය හැකි වාණිජ අවස්ථාවන් හඳුනාගෙන, වෙනත් අය නොදකින අවස්ථාවන් හඳුනාගෙන අවධානම් දරමින් සියලු පාර්ශවයන්ට පරිභෝජන කර හැකි ධනය නිර්මාණය කරන. එනිසායි මම ව්‍යවසායකයෙක්, කර්මාන්තකරුවෙක්, නිෂ්පාදකයෙක් සහ අපනයන කරුවෙක්. ඇතර මෙතනදී මේ ගෝලීය සහ කලාපීය තත්ත්වය විශේෂයෙන් අවධානය යොමු කළ යුතුයි. මොකද මේ ජාත්‍යන්තර සහ වෙළඳාම සහ වෙළඳ ගිවිසුම් අද ඇයි ලංකාවට මේ මහජන කොමිෂමට සහ ශ්‍රී ලාංකික ව්‍යවසායකයන්ට වැදගත් වන්නේ කියලා. අද අපි ඉන්නේ ගෝලීය පරිසරයක. අද අපි අර ඉතිහාසයේ දැක්ක මේ වෙනු රටවල් වල නෙමෙයි ඉන්නේ, ගෝලීය රටක ඉන්නේ. ගෝලීය තත්ත්වයන් යටතේ මේ රටවල් අතර භූගෝලීය වශයෙන් සීමාවන් නැහැ. ඒ වගේම අනිකුත් අතින් සීමාවන් නැහැ. අපි ඔක්කොම එකට එකතු වුණු සමාජයක ජීවත් වෙන්නේ. අපි අර ඉතිහාසයේ කියවපු අර ගොඩ්වානාලන්තේ, මේ මහද්වීප වෙන්වීමට පෙර තිබුණු ගොඩ්වානාලන්තේ අද තාක්ෂණික ඩිජිටල් ක්‍රමයෙන් අපි ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අපිට දැන් මේ ජාත්‍යන්තර වෙළඳ ගිවිසුම් පිළිබඳව ඉතාමත්ම දියුණු ලෙස බැලිය යුතුයි. මෙතනදී ලංකාව වැදගත් වන්නේ ඇයි? ඇත්තටම පසුගිය සියවස් හතර පුරා ඇති වුණු ආර්ථික වෙනස් වීම, ගෝලීය ආර්ථික වෙනසේ අද තේරුම් ගන්න තියෙනවා. මේ බටහිරට කේන්ද්‍රගත වුණු ගෝලීය ආර්ථික බලය නැගිනීරට දැන් ව්‍යාප්ත වෙමින් පවතිනවා. ඒක නැගිනීර කරන්නේ නැත්නම් ඊස්ටර්නයිසේෂන් කියලා කොන්සෙප්ට් එකක් විදිහට ආර්ථික විද්‍යාඥයන් දැකලා තිනවා. 2025 වෙනකොට ගෝලීය නිෂ්පාදනයෙන් 38% සහ 48% ප්‍රමාණයක් ආසියාවේ නිෂ්පාදනය වෙන්නේ. සියලු ජනගහනයේ 52% ආසියාවට එන්නේ. මේක ලෝක ජාත්‍යන්තර වෙළඳ සංවිධානයේ IMF World Outlook 2015 වුන් පුරෝකථනය කරලා තිනවා. 2025 වෙනකොට මේ ගෝලීය ආර්ථිකය ආසියාවට සංක්‍රමණය වෙනවා. ඒ සිදුවෙන බව අපිට දකින්න පුළුවන්. මේටි ප්‍රධානම කාරණා දෙක. අපි ජීවත් වෙන්නේ ලෝකේ වැඩියෙන්ම වේගයෙන් දියුණු වන සහ ජනගහනය ව්‍යාප්ත වෙන ඉන්දියාව සහ චීනය ඇතුළු ආසියාවේ රටවල්. ඒ නිසා මෙතෙක් කලක් ගෝලීය ධනයට අයිතිවාසිකම් කෙරුව බටහිරට අහිමි වෙලා ආසියාවට මේක සංක්‍රමණය වෙනවා. එතකොට මේ ආසියාවේ මෙහි කේන්ද්‍රස්ථානේ කොහෙද තියෙන්නේ? අපි ඉංග්‍රීසි කියන එපිසෙන්ටර් එක තියෙන්නේ මේ ලංකාවේ.
මේ පහුගිය දශක තුන ඇතුළත ආර්ථික විද්‍යාඥයෝ ආර්ථික සංකල්ප දෙකක් ගැන සාකච්ඡා කරන එකක් වෙනවා. මේ නිල් ආර්ථිකය නැත්නම් බ්ලූ ඉකොනොමි. 2014 ගෝවේ නගරයේ තිබුණා බ්ලූ ඉකොනොමික් සමිතියක් නරේන්ද්‍ර මෝඩි ප්‍රධානත්වයෙන්. මේ නිල් ආර්ථිකය නැත්නම් බ්ලූ ඉකොනොමි එක තුල කතා වෙන්නේ සමුද්‍රීය කේන්ද්‍රගතව වෙන ආර්ථික අවස්ථාවක්. විශේෂයෙන්ම නාවික ක්ෂේත්‍රයේ ඊළඟට මුහුද ආශ්‍රිත මසුන් ආශ්‍රිත කර්මාන්ත ඒ වගේම නැව් නිෂ්පාදනය කිරීම නාවික වාණිජ නාවික ක්ෂේත්‍රයේ ඒ වගේම සියලු බලශක්තිය අහසින් ගෙනියන්න බෑ පොළවෙන් මේ මුහුදෙන් ගෙනිය යුතු ඒ වගේම මුහුදේ තියෙන ඛනිජ සම්පත් ගෑස් සහ අනිකුත් දේවල් ලබා ගැනීම ආදී මේ නිල් ආර්ථිකය. ඒ වගේම කතා වෙනවා රතු ආර්ථිකය රෙඩ් ඉකොනොමි මේ බලශක්ති සම්බන්ධයෙන්. විශේෂයෙන්ම තෙල් පිරිපහදුකරණය ස්වභාවික ගෑස් පිරිපහදුකරණය ආදී සියලු දේවල් ගත්තම මේ නිල් සහ රතු මිශ්‍ර වූ අපි කියන පර්පල් ඉකොනොමි එකක් කියන්න පුළුවන් හොඳම තැන තමයි ලංකාව. මේ ආසියානු ඉන්දියානු සාගරයේ මර්මස්ථාන එපි සෙන්ටර් එක තියෙන මේ ලංකාව. ඒ නිසා තමයි අද මේ ආර්ථික බලවතුන් දෙගොල්ලම ඉන්දියාව සහ චීනය මේ ලංකාවට යොමු වෙමින් පවතින. ඒක මේ අවස්ථාව ඉතා වැදගත් ශ්‍රී ලාංකික ව්‍යවසායකයෝ විදිහට මේ ජාත්‍යන්තර වෙළඳාම පිළිබඳව ගිවිසුම් සහ ඒ වෙළඳ තත්ත්වය අවබෝධ කරගන්න. එතකොට මේ ව්‍යවසායකයෝ තමයි රටක ධනය නිර්මාණය කරන්නේ. කිසිම දේශපාලඥයෙකුට ධනය නිර්මාණය කරන්නටවත් එකම එක රැකියාවක්වත් නිර්මාණය කරන්න බෑ. රැකියාවට පත් කරන්න පුළුවන් නමුත් රැකියාවක් නිර්මාණය කරන්න බෑ. නිසා මේ වෙළඳ ගිවිසුම් සහ වෙළඳ ප්‍රතිපත්ති සකස් කිරීමේදී කර්මාන්තකරුවා නිෂ්පාදකයා එහෙම නැත්නම් පොදුය ගැන ව්‍යවසායකයාගේ අදහස් නොවිමසා කටයුතු කිරීම ඉතාම වැරදි. අපි මෑතකදී දකපු කිසිම චීනය සමග හෝ ඉන්දියාව සමග මේ දේශපාලඥයින් කරන ගනු සාකච්ඡාවල අපි එකම එක ව්‍යවසායකයෙක්ගේ අදහස් විමසනවත් ඒ විසායකයේ ඒ සහභාගී වෙනවත් අපි දැකලා නැහැ. කිසිම ව්‍යවසාය කියන්නේ බුලත් පිට කඩයක්වත් ව්‍යාපාරයක් නොකරපු හෝ මැටි වනදක්වත් නිෂ්පාදනය නොකරපු උසස් පෙළවත් සමත් නැති දේශපාලඥයෝ තමයි ඒව තීරණය කරන්නේ. ඉතාමත්ම රහසිගතව අපි පසුගිය කාලේ එක්ටාන් සීපා ගිවිසුම් සම්බන්ධයෙන් අපි විරෝධය පළ කරන අපි ඉල්ලුවා ඒ පිටපතක් අපිට පිටපතක් ලබා දෙන්නට බෑ කිව්වා. මන්ද ඒව රහසිගත ගිවිසුම් කියලා. එහෙමනම් ව්‍යවසායකින්ට සහ කර්මාන්තකරුවන්ට බලපාන දේවල් කොහොමද රහසිගත වෙන්නේ? ඒ වගේම තමයි ඊළඟට මේ අපි පහුගිය අවුරුදු දශක කිහිපය පුරා විශ්වවිද්‍යාලවල ඉගෙනගත්ත ආර්ථික න්‍යායයක් තමයි. ඒක මේ 17 සියවසේ හිටිය ඇඩම් ස්මිත් ඊට පස්සේ රිකාඩෝ මේ වර්තමානයේ ඉන්න මයිකල් පෝටර් පවා මේ බොහොම ජීවම කියන යම්කිසි ආර්ථික න්‍යායයක් තියෙනවා. රටක් ධනවත් වෙන්නේ වූ දුප්පත් වෙන්නේ කාරණා දෙකක් නිසා. පළවෙනි කාරණේ තමයි ඒ රටක ස්වභාවයෙන් හිමි සම්පත් ෆැක්ටර් ඉන්ඩවුන්. දෙකේ රට කොහෙද පිහිටලා තියෙන්නේ location specific advantage. නමුත් ඒ දෙකම තිබුණට වැඩක් නැහැ. එහෙම ඒ රටේ ව්‍යවසායකත්වයේ නැත්නම් ඒ සම්පත් නව්‍යකරණය නිර්මාණය කරලා වෙළඳ අගයක් ඉක්ුතු කරන්නට. ඒ නිසා තමයි අපිට මේ ඉතාමත්ම වැදගත් වෙන්නේ. එතකොට මෙතනදී අපි දකින දෙයක් තමයි මේ රටක ආර්ථික ශක්තිමත්භාවය විශ්ලේෂණය කරන දර්ශකයක් තියෙනවා. කියන්නේ ඒක තමයි වෙළඳ ශේෂය. ඒ කියන්නේ අපනයන ආදායම අඩු කිරීම ආනයන වියදම. ලංකාවේ ගත්තම ඒක ඍණාගයක් තියෙනවා. මේ ආසියානු කලාපියත් එක්ක ගත්තම අපි 1900 විනාශයෙන් පස්සේ 50 ගණන්වල මේ අපිට බොහොම පස්සෙන් හිටපු අය ඉන්දියාව වේවා මැලේසියාව වේවා කොරියාව තායිවානය අපිට ඉදිරියෙන් ජපානය අපිට ඉදිරියෙන් යන්න වෙලා තියෙන්නේ මෙන්න මේ වෙළඳ ප්‍රතිපත්තිය සහ මෙන්න මේ ක්‍රමවේදයන් නොතිබුණා. ඒ නිසා කෙටියෙන් මම කියනවා නම් මේ රට තුල ඇති කළ යුතුයි මේ වෙළඳ ශේෂය ධනපවට ගැනීම සඳහා. එහෙමනම් අපි ව්‍යවසායකයක් ව්‍යාපාරයක් ලාභ ලබන්න කරන දෙකක් තුනක් ආදායම වැඩි කරගන්නවා වියදම අඩු කරගන්නවා.
එහෙම කිරීම තුළින් තමයි සම්පත් එහෙම නැත්නම් රිසෝස් ඔප්ටිමයිසේෂන් එක. නමුත් මේ වෙළඳ ගිවිසුම් වලදී ඒ එහෙම වෙනවද කියන එක අපිට ප්‍රශ්නයක් වෙනවා. එතකොට මම කියන දෙයක් තමයි පළවෙනියෙන්ම මේ රටේ තියෙන එක යෝජනාවක් විදිහට ඔබ මේ විද්වත් මණ්ඩලයට මහජන කොමිසමට මේ රටේ සංවර්ධන සඳහා ආයෝජන ව්‍යවසායක ඇති කරන්න උන්ටි සංවර්ධන මුල්‍ය ක්‍රමයක් ඩෙවලොප්මන්ට් බැංකින් නැහැ. අද පළවෙනිම දේ තමයි ඕනෑම රටක තියෙන ඉස්සර තිබුණ DFCC බැංකුව, NDB බැංකුව මේ ඒවා මේ ව්‍යවසායකයන් ඇති කරන නිෂ්පාදකයන් කර්මාන්තකරුවන්ට ඒ ප්‍රාග්ධනය ලබලා දෙන ආයතන තිබුණා. අද මේ රටේ නැහැ. අනිත් හැම රටකම තියෙනවා. වෙන්ච කැපිටල් ඒවා තියෙනවා. නමුත් අද ඒක නැහැ. අන්න ඒක නැතිකම නිසා නිෂ්පාදකයෝ බිහි වෙන්නේ නැහැ. ව්‍යවසායකයෝ බිහි වෙන්නේ නැහැ. ඒ නිසා අද බැංකු ගත්තොත් තමයි ලංකාවේ වැඩිම ලාභ ලබන ආයතන. ඉතින් බැංකු කොහොමද ලාභ ලබන්නේ? අපි 15%ක් දල ලාභයක් ලබනකොට බැංකුව 18%ක සුද්ධ ලාභයක් ලබනවා. ඒ නිසා මේ ක්‍රමේ වැරද්දක් තියෙනවා. ආයෝජකයෝ නිෂ්පාදකයෝ දිරිගන්නන්න නැතුව රටක මේ වෙළඳ ශේෂය ධන කරන්නට බෑ. මේකට හොඳම උදාහරණය යන්න බංග්ලාදේශයට. ඒගොල්ලෝ කොහොමද කළේ? දෙවනි කාරණේ යෝජනාව තමයි ආනයන ආදේශක භාණ්ඩ නිෂ්පාදනය කිරීම සඳහා දිරිගැන්වෙන ප්‍රතිපත්තිය. සේවිං අ ඩොලර් ඊක්වල් ටු ඈර්නින් අ ඩොලර්. දැන් අද අපේ රටේ ආනයන ආදේශක භාණ්ඩ නිෂ්පාදනය, මම එක උදාහරණයක් ගන්න, මම මේ ව්‍යාපාරයට සම්බන්ධ වෙච්ච නිසා, අපි වාර්ෂිකව ඩොලර් මිලියන 575 400ක් වීදම් කරනවා මේ බෙහෙද්‍රව්‍ය ආනයන කරන්නට. අපේ රටේ බෙහෙද්‍රව්‍ය අවශ්‍යතාවයෙන් 80%ක් ආනයන කරනවා. බංග්ලාදේශයේ 97%ක් නිෂ්පාදනය රටවල් 18%කට අපනයන කරනවා. ඉන්දියාව සම්පූර්ණ 100%ක් නිෂ්පාදනය ලෝකෙ හැම රටම අපනයන කරනවා. පකිස්තානයේම ලංකාවේ අද පෙනඩෝල් පෙත්ත පවා පිටරටින් ආනයන කරන්නේ. ඇයි එහෙම වෙලා තියෙන්නේ? ආනයන ආදේශක භාණ්ඩ නිෂ්පාදනය කිරීම සඳහා දිරිගැන්වීම අපනයන වර්ධනය කිරීම හා සමානයි. මේ වෙළඳ ශේෂයේ අවපාතය අඩු කරගන්නට පුළුවන්. දැන් අපි ව්‍යාපාරයක් පටන් ගන්න තියෙන, දැන් 2013 ඉඳන් ලංකාවේ පළවෙනි සේලයින් නිෂ්පාදනය කිරීමේ කර්මාන්තශාලාව ආරම්භ කරන්නට අනුමැතිය ලැබිලා අද වෙනකන් ඒක කරගන්න බෑ. මෙන්න මේ දේශපාලඥයෝ සහ මේ දේශීය කුහකත්වයේ තියෙන නිලධාරීන් නිසා අද ඒක කරගන්න බැහැ. දැන් අපි අවුරුදු 4ක් යන්න හැමතැනකම ගිහිල්ලා තියෙනවා. මොකද අපේ රට විතරයි මේ කලාපේ සේලයින් නිෂ්පාදනය කරන්නට බැරි වෙලා තියෙන්නේ. ඒ නිසා ආනයන ආදේශන භාණ්ඩ කර්මාන්ත කරුවන් අපි ශක්තිමත් කරලා ඒක මේව කරගෙන කිරීම වඩාම වැදගත්. ඊළඟට මේ ස්ථිර සහ දීර්ඝ කාලීන ප්‍රතිපත්තීන් ජාතික මුල්‍ය බදු ඇතුළු නිෂ්පාදන ප්‍රතිපත්ති. අද වෙලා තියෙන්නේ උදේ බලනකොට මුදල් අමාත්‍යාංශයෙන් කිසිම කෙනෙක්ගෙන් මේ ආයෝජකයෙක් නිෂ්පාදකයෙක් කර්මාන්තකරුවන් ගන්න නැහැ. කිසිම කෙනෙක් දන්නේ නැහැ උදේ පාන්දරවල ප්‍රතිපත්ති. දැන් ව්‍යාපාරයේ සාක්්‍යතා මේ අපේ ෆීසිබිලිටි ස්ටඩි එක හදලා ඔක්කොම කරලා ආයෝජන තුනලා කරලා ඉවරනකොට ප්‍රතිපත්තිය වෙනස් කරලා ජනාධිපතිතුමා දන්නෙත් නැහැ, අගමැතිතුමා දන්නෙත් නැහැ, මුදල් අමාත්‍යාංශයෙන් මේ. ඉතින් මෙහෙම කොහොමද රටක මේ නිෂ්පාදන වැඩි කරන්නේ, අපනයනය වැඩි කරන්නේ? එහෙනම් මේ දීර්ඝ කාලීන, දැන් ඉන්දියාව ගත්තම අපිට වැඩි ගොඩක් ඉදිරියෙන් ඉන්නේ මොන ආණ්ඩුව මාරු වුණත් එක ප්‍රතිපත්තියක්. මෙහෙම ප්‍රතිපත්තියක් නැතුව අපිට කියනවා මේ රට දියුණු කරන්න. ඔය මහජන කොමිෂන් සභාව මොනවා කිව්වද? මේ මහජනතාවට මේ රටේ අයිතියක් නැහැ. මහජනතාවට අයිතියක් තියෙන්නේ කවුරුරි දේශපාලනේ පත් කරන්න විතරයි. පත් කරාට පස්සේ කිසි අයිතියක් නැහැ. මේ කොමිෂමේ කියන දේවලුත් මොනතරම් ප්‍රයෝජනවත් වෙයිද කියලා මම දන්නේ නැහැ. නමුත් අවස්ථාවෙන් ප්‍රයෝජනයක් ගත යුතුයි නිසා මම මේ ස්ථානයට පැමිණියේ. එහෙනම් මේවැනි ප්‍රතිපත්තියක් නැතුව රටක් හදන්න බෑ. ප්‍රතිපත්ති ගරුක දේශපාලනය සිටිය යුතු. ඒ වගේම නිලධාරීන්, මේකට නිලධාරීන් විශාල වශයෙන් වගේ. ඊළඟට අපි හැම වෙලාවෙම මේ විදේශීය ආයෝජකයෝ මත හරියට යැපෙනවා. විදේශීය ආයෝජක මේ FDI, ඇයි LDI නැත? දේශීය ව්‍යාපාරිකයෝ, දේශීය ව්‍යවසායකයෝ. දැන් මම උදාහරණයක් ගන්න, මගේ ව්‍යාපාර සම්බන්ධ කරගෙන අපි දැනට
ලං හම්බන්තොට වර ඇතුළේ නිර්මාණය කරනවා. මේ ආසියානු කලාපයේ ලොකුම එල්පී ගෑස් ආනයන අපනයන පර්යන්තය. මේ මොනතරම් චීන ඉන්දියානු ආයෝජකයෝ ගැන කතා කරත් එක්කෙනෙක්වත් ඕකස්සේ මොනවද කියන්නේ. අද මේ චීනය වන් බෙල්ට් වන් රූට් කියලා කතා කරනවා. එයා ඉන්දියාව මේක් දෙම් ඉන්දියා කියලා. මේ ඉන් ඉන්දියා. ඇත්තටම ඒකේ පරමාර්ථය ඒක නෙමෙයි. වන් බෙල්ට් වන් රෝඩ් නෙමෙයි, අවර් බෙල්ට් අවර් රෝඩ්. ඉන්දියාවේ මේක් ඉන් ඉන්දියා නෙමෙයි, මේක් දෙම් ඉන්දියා. So because ඒ නිසා තමයි උන් ලංකාවට ඇවිල්ලා මේක කරන්නේ. හැබැයි ලංකාවේ ආර්ථිකයෙන් ශක්තිමත් ව්‍යවසායකයෝ නැහැ. ඒක නැති කරලා තියෙන්නේ ක්‍රමානුකූලව. ඒක ක්‍රමානුකූලව දීර්ඝකාලීනව දේශීය ව්‍යවසායකයෝ නැති කියලා. කොහෙවත් හිතින්නවද මේ ෆෝබ් ලිස්ට් එකට ගියේ ලංකාවේ 1 බිලියනයක් නේ. එහෙම හිටියත් කියන්නේ නැහැ. මොකද කිව්වොත් ඊළඟ දවසේ කොහේ හරි මුදල් අමාත්‍යාංශයෙන් මොකක් හරි එකක් ගන්නවා. එයාගේ ව්‍යාපාරය මාස 6ක් නැති වෙලා යන්න බද්දක් හරි මොකක් හරි එකක් ගියන. ඒ නිසා දේශීය ව්‍යවසායකයන්ට කරන්න පුළුවන් දේ. ඉතින් අපි දැනට නිර්මාණය කරන ගෑස් පර්යන්තයෙන් පුළුවන් මේ දකුණු ආසියානු 180ක්, ඒ කියන්නේ 2020 දී අපේ අපනයන ආදායමේ ඉලක්කය තමයි බිලියන 20ක්. ඒකින් 6% අපිට තනිව දෙන්නට පුළුවන්. අපි අපනයනේ කියන්නේ මේ නිල් ආර්ථිකය තුළ මේ අපි එදා කරපු තේ, පොල්, රබර් නෙමෙයි. අපිට වැඩි වැදගත් දෙයක්. විශේෂයෙන්ම ඛනිජ ද්‍රව්‍ය, ඒ වගේම බල ශක්තිය අපනයනය කරන්නට පුළුවන්. මේවට තමයි යොමු කළ යුතු. ඊළඟට දේශීය වශයෙන් කරන්න පුළුවන්. දැන් පෙට්‍රෝලියම් අලෙවි කිරීමේ ව්‍යාපාරي ලොකුම තුන්වෙනියම. හැබැයි චීනට දෙනවා, ඉන්දියාවට දෙනවා. මම ඉල්ලපුවොත් අපිට දෙන්නේ. ඇයි මේ තෙල් ටික මේ විකුණන්නේ ඉන්දියන් ඔයිල් වලින්ද? ගෙනාපු තාක්ෂණයක් කියන්නේ, ගෙනාපු මුදලක් කියන්නේ. එහෙම නැහැ. ඒ නිසා දේශීය ව්‍යාපාරිකයෝ ශක්තිමත් කරන්න ඕනේ. ඔවුන්ට කරන්න බැරි නම් විතරයි පිටට දියුත්තේ. අද දේශීය ව්‍යාපාර ව්‍යවසායකයෝ මේ කුඩම්මගේ සැලකිලි ලැබෙන විදේශීය ආයේ චීනේ කාවුත් අර එයාපෝට් එකේ ඉඳන්ම රතු පලස දාලා ගිහිල්ලා ඕනම කෙනෙක් හම්බ වෙලා වැඩ කරගන්නට පුළුවන්. ඒ වැනි තත්ත්වයක්. ඒ වගේම අපි ජාත්‍යන්තර නැව් ලංකාවේ ලොකුම නැව් සමාගම අපි ඇති කරලා තියෙනවා. දැන් මේ ඔය ආර්ථිකය තුළ හම්බන්තොට වරාය කේන්ද්ර කරගෙන බලශක්ති බෙදාරේ මේ මුළු ඉන්දියාව අද මිලියන LPG මිලියන ටන් 20ක් භාවිතයට ගන්නවා වාර්ෂිකව. මේ මිලියන 40 වෙනවා ඉදිරි අවුරුදු 5 ඇතුළත. එතකොට බංග්ලාදේශයේ අපි තුන්වෙනි ගෑස් සමාගම සතුටින් කියන්නේ අපි දේශීය ව්‍යවසායකයෝ විදිහට අද ජාත්‍යන්තර. එතකොට තුන්වෙනි මගේ යෝජනාව අපනයනය කරන්න බාණ්ඩ විතරක් නෙමෙයි, ආයෝජන. අපි මිලියන 20කට මෙතන මේ තමයි තරඟ කරන්නේ. බංග්ලාදේශයේ මිලියන 160ක් අතරම මිලියන 200ක් ජනගහනයක් ඉන්නවා. අපි අපනයනය කර යුත්තේ බාණ්ඩ සේවාවන් නෙමෙයි, ආයෝජන. අපේ ශ්‍රී ලාංකික ව්‍යවසායකයෝ ඉන්දියාව, බංග්ලාදේශයට, මියන්මාරයට සහ මේ ආසියාවේ එන නැගෙන මේවට යාම සඳහා ශක්තිමත් කරන වැඩ පිළිවෙල. හැබැයි අපිට යන්න බෑ. මොකද අපි ආයෝජනය කරන්න අවසර ඉල්ලුවොත් එහෙම මාස 6ක් යනවා මේ ආයෝජනය පිටර යන්න අපරුවල නම්. ලංකාවෙන් ගිහින් තල්ලි ගිහින් යන දෙන්නේ නැහැ. ඉතින් ආයෝජනය කරන්නට අමාරුයි. ඒ වගේම තමයි දේශීයව කරන්න පුළුවන් ව්‍යවසායකයන්ට ඒවා ලබලා දෙන්නේ. දේල බැරි නම් විතරක් අනිත් අයට දෙන්නේ. විදේශීය ආයෝජකයෝ ආවොත් ඊළඟ මගේ යෝජනාව මේ සිල්ලර වෙළඳාම රිටේල් බිස්නස් එක ලෝකෙ කොහෙවත් දෙන්නේ නැහැ පිටරට ආයෙ. දෙනවනම් දේශීය ආයෝජකයෙක්ගේ මේ ජොයින්ට් වෙන්චර් එකක් විදිහට තමයි මේ කරන්නේ. ඒ නිසා මගේ ඊළඟ යෝජනාව සියලුම විදේශ ආයෝජකව සේෆ්ටි අය යව. දැන් අද FTIS රට සංවර්ධනය කරන්නේ නැමේ මේ ඉන්ට්‍රස්ට් රේට් මේ එක්ස්චේන්ජ් රේට් එක බැලන්ස් කරගන්න. ඒකින් ඒ නිසා ඊට වඩා එහාට ගිය දෙයකට මේ FDI ගෙන්න ගන්නට ඕනේ. එහෙම ගේනකොට අනිවාර්යයෙන්ම වෙන රටවල තියෙනවා දේශීය පොටස් කරුවෙක් නැත්නම් පාර්ශවකරෙක් සිද්ධිය යුතු. චීනයට දෙන්න කියන දේදී. එතකොට ඉන්දියාව විවෘත කරනකොට ඩේම්ල බෙන්ස් වෙනකොට ටාටා, මරුති සුසුකි, හීරෝ හොන්ඩා. ඊට පස්සේ ඒගොල්ලෝ දේශීය තාක්ෂණය ශක්තිමත් කරනවා. ඉතින් අද එහෙම එකක් නැහැ. දොරටු විවෘත කරලා දිනනවා. මොකද අද ඇත්තරම කියනවනම් මේ ආසියානු කලාපයේ තියෙන මේ
ලොකු ආර්ථික සංවර්ධනයේ මේ ස්පිල් ඕවර් ඉෆෙක්ට් එක විශේෂයෙන්ම ලැබෙන කොටක් තමයි ලංකාව. හැබැයි ස්පිල් එක වුණත් දොර ඇරලා තිය ගියොත් තියෙනේ ඔක්කොම කඩාගෙන යනවා. ඒකත් ක්‍රමානුකූලව මේ වෙළඳ දිවිසුම් හරහා යා යුතුයි. මොකද මම විශේෂයෙන් මේ ගැන දන්නේ මේ අපි එක්ටා විශේෂයෙන්ම සීපා දිවිසුම සංකරණ අවස්ථාවේදී අපි පාරට බැහැලා ඒක උද්ඝෝෂණය කළා. රජය විසින් මමත් තව 10 දෙනෙකුත් අපොයින්ට් කරා ඉන්දියාවට ගිහිල්ලා ඒත් සමග සාකච්ඡා කරන්න. එතනදී අපි දැනගත්ත කොහොමද මේ අය මේ නිලධාරීන් මේවා මෙහෙවන්නේ කියලා. ඊළඟට ඒව ඊළඟ මගේ යෝජනාව තමයි මේ මොනම රටක්වත් දියුණු වෙන්නේ නැහැ මේ නව්‍යකරණ ඉනොවේෂන් ඇන්ඩ් ටෙක්නිකල් ඩෙවලොප්මන්ට් වලට සඳහා මේ දිරිගැන්වීම නොකෙරුවොත්. තායිවානේ, කොරියාව සහ ওই සියලුම රටවල් අද මේ නව තාක්ෂණයෙන් දියුණු වැලියු ඇඩ් කරන කර්මත් මම ඒකට උදාහරණයක් විදිහට කියන අපි සම්බන්ධ වෙච්චි අපි මේ ස්ලින්ටෙක් ආයතනයත් සමග ලංකාවේ පළවෙනි වතාවට ඉල්මනයිට් නැනෝ ටයිටේනියම් නිෂ්පාදනය කිරීම සඳහා ව්‍යාපෘති කරන බොහොම සාර්ථක දේශීය තාක්ෂණයේ දේශීය විද්‍යාඥයින් දැම්මේ අපි ඒක කරලා තියෙනවා. හැබැයි ගිය අවුරුදු 60ේම අපි ඉල්මනයිට් නිකන් චීනෙට ඩොලර් 150ට 200 ගෙවලා ඒ වගේ හතර ගුණයකට ටයිටේනියම් මම කීඩියෙන් කියන්නම්. ඒ 2013දී ලංකාවේ පුවත්පතක දැන්වීමක් දැම්මා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් සේලයින් නිෂ්පාදනය කිරීම සඳහා කැමැති එක්ස්ප්‍රෙෂන්ට් ඔෆ් ඉන්ට්‍රස්ට් කෝරක. 2013 එතකොට සෞඛ්‍ය ඇමතිවරයා දැන් ඉන්න වර්තමාන ජනාධිපතිවරයා. එතකොට සමාගම් 19ක් මේකට යෝජනා ඉදිරිපත් කරා. දේශීය සමාගමක් විදිහට අපි ජාත්‍යන්තර තාක්ෂණයක් එක්ක ඉදිරිපත් කරා. පළවෙනි වටේ 5 දිනකට ඒක ෂෝට්ලිස්ට් වුණා. ඊට පස්සේ 3 දිනකට ඒක ලෝ ෂෝට්ලිස්ට් වුණා. 3 දිනාගෙන් අපි තීරණය. මීට අවුරුදු 3කට කලින් මේ ව්‍යාපාරයේ මේක කරගෙන යන්නට මට අවසර දෙන්න කිව්සුම අත්සන් කරන්න දේශපාලන වශයෙන් ඉන්නවා මේ සමාගමේ 30% කොටස් දුන්නොත් මේක කරලා දෙන්න. 30% කොටස්. ඉතින් අපි සාමාන්‍ය අපි ව්‍යාපාර ප්‍රතිපත්තියක් තියෙන දේශපාලනඥයන්ට පගා දීලා නම් කරන්නේ නැහැ. ඒ නිසා ඒක නතර වුණා. ඒතකොට ඒ වෙලාවේ හිටිය සෞඛ්‍ය අමාත්‍යවරයා තමයි දැන් ජනාධිපතිවරයා. ඒ ජනාධිපතිවරයා වුණාට පස්සේ දැන් ගිහින් ඔන්න මේක අපි මෙරිට් එකෙන් මේක ලැබුණේ මේක කරන්න. ඉතින් ජනාධිපති ඒක දුන්නා නම් අපිට මේක දැන් ජනත සේලයන් අපි නිෂ්පාදනය කරා. ඉතින් ඊට පස්සේදී දැන් ඔන්න ඒකෙනුත් පස්සේදී දැන් ඔන්න මේ බියුරෝකරි ඔන්න අමාත්‍යාංශ ලේකම්වරු මාරු වෙනවා. එතකොට යා මුලින්දම ආපු A2Z යනවා. යා කියලා මොකක් හරි වා ගන්නවා. අර නොකරන වෙදගමට කොඳුරු තෙලුත් වෙනවාගේ මොකක් නොකරන එකක් හොයාගෙන ආපු. එතකොට යා මාරු වෙනවා. එතකොට තව කෙනෙක් කියන ඕමෝම වෙලා අවුරුදු ගානක් ඇවිදලා දැන් අන්තිමට අපිට දුන්න අවසර දීලා ගිවිසුමක් දෙනවා. ඒ ගිවිසුමේ තියෙනවා ඔයා මෙච්චර ගන්නකොට මෙන්න මෙච්චර ආයෙ මේක බිලියන කියන්නේ ඇමරිකාන් ඩොලර් මිලියන 45ක ආයෝජනයක්. ඒකේ තියෙන එක කොන්දේසියක් කොයි වෙලාවකට හරි කවුරු හරි අපිට වැඩි අඩුවෙන් දුන්නොත් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉන්දියානු කාර්යය කළ රුපියල් 100ක් අඩුවෙන් අපි අච්චර බිලියන ගන්න ඉන්වෙස්ට් කරලා දුන්නොත් ඒකකොට ගන්න පුළුවන්. සෞඛ්‍ය අමාත්‍යාංශය මේ ගිවිසුමේ එක කොන්දේසියක්. දැන් ඉතින් මේක කරන්නේ කොහොමද? අද ඔබතුමාට දන්නවද ලංකාවේ පෙනරුඩෝල් පෙති කීයක් විකුණනවද මාසෙට? මිලියන 20ක ජනගහනයක් ඉන්නවා. කාලය යන නිසා මම කියන මිලියන ටැබ්ලට් මිලියන 94ක් විකුණනවා මාසෙට. ඒකේ තියෙන්නේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට් 0.2යි. ඔක්කොම කෝටින්. කොහෙද හදන්නේ? ඉන්දියාවේ හදලා මෙහෙ නිකන් අර සීට් එක ගන්න විතරයි කරන්නේ. ඉතින් මේ කිව්සෝ පරක්කු කිරීමෙන් සහ මේක නොකිරීමෙන් කාටද වාසි? ඉන්දියාවේ සහ මේ කලාපයේ ඉන්න අයට. ඉතින් ඒ කට්ටියට අවනත වූ කොටසක් මේ කටයුතු කරනවා. දැන් ඉතින් මේක හම්බන්තොට වරායේ ඇතුලේ එකම එක මොනතරම් ඔය කතා කරත් ආයෝජනය කරලා තියෙන අපි අවුරුදු 3ක් ගියා ඉඩම රිලීස් කරගන්න. යන්න තැන හැමතැන කතරගම දේවාලට යන හැමතැනටම ගියා ඉඩම ඉල්ලලා ආයෝජනය කරන. ඇයි අපිට දේශීය ව්‍යාපාරිකයන්ට එහෙම වෙන්නේ? ඒකයි තත්ත්වය. ඉතින් මම මේ උදාහරණ දෙකක් කිව්වේ. දැන් චීනෙට
පෙට්‍රෝලියම් වලට හම්බන්තොට දෙනවා, ඉන්දියාවට දෙනවා ත්‍රිකුණාමලේ. තුන්වෙනියට දේශීය ව්‍යාපාරිකයෙක් හදන්න ඕනේ. කවුද ඒකට සුදුසුම කරලා පෙන්නලා තියෙන එක මම කීලා ඉල්ලන්න දෙනවා. මම නොගිය කෙනෙක් ගාවට ගියේ නැද්ද? අපිට සෙල් සමාගමකට විරුද්ධව තරඟ කළා දිනන්න පුළුවන් වුණා නම් මේවා එච්චර දේවල් නෙමෙයි. නමුත් අවසනාවක් වගේ ඉතින් මේක තමයි, මේක මේ නොකරන විදියට තමයි දෙන්නේ. මේ මම ඒක තමයි කියන්නේ. මේක දැන් මේ අපේ සිස්ටම් එක ඇතුළටම ගිහිල්ලා ඉවරයි. මේ විස බීජය ගිහිල්ලා තියෙන්නේ. ඒකට මහජන කොමිෂන් සභා නෙමෙයි, මහජන අධිකරණ දීලා එල්ලලුවත් හදන්න හරි අමාරුයි. ඒක හැදෙන්න වෙන්නේ ඉතින් පහළ මට්ටමින් තමයි. අපි හැමදාම කියන්නේ තීරණ ගන්න අපි කාටද දෙන්නේ? මහජනයෝ අපෝ පාවිච්චි කරන්නේ. ඒ සම්බන්ධ කිසිම ශාස්ත්‍රීය දැනුමක් නැති දේශපාලකයෝ දැකලා තියෙනවද? ජාත්‍යන්තර ගිවිසුම් පිළිබඳ සාකච්ඡා කරන්න මේ නිෂ්පාදකයේ කර්මාන්තකරුවේ ව්‍යවසායකයේ හෝ ඒ සම්බන්ධ කවුරු හරි කියලා තියෙනවා. මෙහෙමයි. ඇත්තට එක්තරා වකවානුවකදී මේ දේශීය වෙළඳ වාණිජ මණ්ඩලවල අදහස් අහනවා. හොඳට අහනවා. බජට් එකට කලින් ගෙනල්ලා අහනවා. හොඳට තේ දීලා අහනවා. හැබැයි ඒක නෙමෙයි සිද්ධ වෙන්නේ. ඒකට වෙනස් දෙයක්. මොකද ඒකේ ඇජෙන්ඩා එක ඉලක්කය වෙනස් එකක් නිසා. ඉතින් මේක බොහොම බරපතල බැරෑරුම් ජාතික ප්‍රශ්නයක්. මේ හැම පිටකම පිටිපස්සෙන් ඉන්නේ මොකද? ඉස්සර පෘතුගීසිකාරයෝ, ලම්දේසිකාරයෝ, ඉන්දීසිකාරයෝ රටවල් අල්ලගත්තේ කඩු කිනිසි බය නැති යුද්ධේ. අද රටවල් අල්ලාගන්නේ අද වෙළඳාමතු වාණිජ යුද්ධයක් තියෙන. ඒවයේ කඩු කිනිසි සහ මේ මර උගුල් පේන්නේ නැහැ. ඒවා තේරෙන්නේ නැහැ මේ අයට. ඒවා බොහොම දීර්ඝකාලීනව තියෙනවා. අද ලංකාවේ සංවර්ධන බැංකු DFCC NDB කියන්නේ පෞද්ගලික කොටස්කරුවන්ට වාණිජ බැංකු දෙකක්. චීනයට යනකොට එක්සින් බැංකුව තියෙනවා. හැම රටකම අපනයන දීර්ඝන්න එක්සින් බැංක් එකක් තියෙනවා. එක්ස්පෝර්ට් ක්‍රෙඩිට් ඒ දෙන බැංකු ලංකාවේ කොහෙද ඉන්නේ? අපනයන කරු කොහොමද බීමේ? මේ ડોකියුමන්ට් එකේ අන්තර්ගතයේ ඉතිපන්තික සම්පූර්ණයෙන්ම මේ ගනුදී සියලුම දේවල් ඉම්පෝට් කරලා නිදහස් කරා. සියලුම ප්‍රශ්න වලින් අපි නිදහස් වෙනවා. රට මේ නියුනේ වගේ මේක හදන්න උතුමාගේ අදහස් උදේට කැලුවට පස්සේ උතුමා මේක පොගයක් නේද? දැන් මෙහෙමයි, මම ওই මොකද ડોකියුමන්ට් එක මම දන්නේ නැහැ. ලංකාවේ ට්‍රේඩ් පොලිසි එකක් නැහැ. එහෙම ට්‍රේඩ් පොලිසි එකක් තියෙනවා නම් හැම මාසෙම මාසෙට මුදල් අමාත්‍යාංශයේ බදු වෙනස් කරන්න පුළුවන්. මොකද ට්‍රේඩ් කියන එක මම කිය වෙළඳාම කියන දේ නිර්වචනය මෙහෙමයි කියන්නේ. වෙළඳාම යනු බාණ්ඩ හා සේවා මිලදී ගැනීම සහ විකිණීම. ජාත්‍යන්තර වෙළඳාම නම් බාණ්ඩ හා සේවා රටවල් දෙකක් අතර මිලදී ගැනීම සිදු. මේ තුල මොනතරම් ශේත්‍රයක් තියෙනවද? විනදී ගැනීම භාණ්ඩ නම් කවුරු හරි නිෂ්පාදනය කරන්නට ඕන. කවුරු හරි ප්‍රවාහනය කරන්නට ඕන. කවුරු හරි විකුණන්නට ඕන. කවුරු හරි අලෙවි කිරීම සඳහා තියෙන. මේක ඒවා නැව්ගත කරන්නට, ගුවන්ගත කරන්නට ඕන. LC ඕපන් කරන්න. ඒවට ටැක්ස් තියෙනවා, බදු තියෙනවා. මේක එල්ල ඉතින් මේවා සියලු දේවල් එකතු කර. ඔය එක ප්‍රතිපත්තියක්වත් බලලාද ලංකාවේ සමහර දේ මම හොඳ උදාහරණයක් දෙන්නම්. මේ ගෑස් මිල
ලෝක වැඳ පොලේ වැඩි වෙනවා. අද ගෑස් මිල රුපියල් 300කින් වැඩි කළ යුතුයි. ප්‍රතිපත්තියක් තියෙනවා නම් ව්‍යාපාරයක ලාභයක් ලැබීම සඳහා මේව කරන දෙන්නේ නැහැ. හේතුව ඒ. හේතුව වෙනත් හේතුවක්. ඒක මේ කියන්න බැරි හේතුවක්. ඉතින් ඒ වගේ තත්ත්වෙින්ද මේ ලංකාවේ පොත්වල තියන්න පුළුවන් ප්‍රතිපත්ති. හැබැයි ඒක ක්‍රියාත්මක වෙලා ඉදිරියේදී පේන්න තියෙනවා. අපි දැන් මේ ඕනම් ප්‍රතිපත්තියක පාර්ශව කරගෙන ඉන්න ස්ටේක් හෝල්ඩර්ස්ලා ඒකට දෙයක දැනෙන්නේ නැත්නම් ඕනම ප්‍රතිපත්තියක් මේ ඇජිලිටි කියලා කියන අපේ බිස්නස් වල ස්ට්‍රැටජික් ප්ලෑන් එකක් තියෙනවා. ඒ වාරි ඇජයිල් ඉස්සර තමයි අවුරුදු 5ක ප්ලෑන් තියෙන්නේ. දැන් ප්ලෑන් කරන්න බෑ මේ දැන් තියෙන්නේ අපි මාස 6 ප්ලෑන් හදන්න. අවුරුදු 5කට ස්ට්‍රැටජික් ඩිරෙක්ෂන් එකක් තිබ්බද ලොන්ග් රේන්ජ් ප්ලෑන් තිබ්බට අපි මාස 6 නෙමෙයි ඒ තරමට මේ එක්ස්ටර්නල් එන්වයරන්මන්ට් එක වෙනස් වෙනවා. එනිසා මේ ප්‍රතිපත්ති වලට මං අහුවත් ඕක මට පෙන්වනා වගේම ඔය වෙළඳාමතුතුමාට අදලා මේ ප්‍රතිපත්ති දන්නවද කියලා හරිද මේ ප්‍රතිපත්ති දෙන මේ අපුර ඡේදය දන්නවද කියලා එක වචනයක් දන්නේ නැහැ.